Hello, welcome. This is Techno Tuty. Join with us to win your life. අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අදත් අපි කතා කරන්නේ තවත් අලුත් හොඳ earning method එකක් ගැන. මේක over method එකට හදපු under කියන method එක නෙවෙයි over කියන method එකට හදපු තවත් හොඳ වැඩක් කියලා හිතන්නකෝ. හරි. වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. මේ වෙනකන් channel එක subscribe කරලා නැත්නම් channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඔයාලට වැදගත් වීඩියෝස් වටිනා දේවල් දිගින් දිගටම අරගෙන එන්න අපි බලාපොරොත්තුෙන් ඉන්නවා. හරි. ඉතින් වීඩියෝ එකට යමු අපි. මම මෙතනින් Deriv එකේ open කරගෙන ඉන්නේ අදාළ රොබර්ට්ව. මේක binary bot කියන interface එකේ ඉන්නේ. ඔයාලට පේනවා ඇති. අද නම් මම ඉන්නේ demo account එකේ. ඔයාලට real ඒවායි මම දාලා පෙන්නලා ඇති සමහර අවස්ථාවල් වල. ඉතින් අද කතා කරන්නේ මෙතන මේ over under කියන method එකට 100 market එකේ over under කියන method එකේ over කියන contract type එකට හදපු රොබර්ට් කෙනෙක්. ඉතින් මෙයාට maximum loss amount එක $100ක් විදියට දීලා තියෙනවා. expected profit එක $100ක් විදියට දීලා තියෙනවා. win amount එක $12යි. initial amount එක $775යි. duration එක ටික 4යි. prediction එක 5යි. ඒ කියන්නේ අංක 5 last digit එක 5ට වඩා වැඩි ඉලක්කමකට තමයි මෙයා entry එක ගන්නෙ. හරි. ඉතින් මෙතන initial amount එක 775 දීලා තියෙන්නේ. ඒක ඔයාලට පැහැදිලි කරන්නම්. දැන් මෙතන මුලින්ම මෙයා entry එක ගන්න 775න්. 775න් entry එක අරගෙන ඒක win කරොත් තමයි මෙයා win amount එක විදියට $12 select කරගන්නේ. එහෙම නැත්නම් 775 loss වුණොත් 775න් තමයි මෙයා මාටින්ගේල් එක ගන්නෙ. මාටින්ගේල් එක 1 කියලා මම දීලා තියෙන්නේ. ඒ කියන්නේ දෙගුණකින් තමයි වැඩි වෙන්නේ. මෙයා 775 loss වුණොත් 7.150න් සමා වෙන්න $1.750න් 1.750 loss වුණොත් $3න් ඒ විදියට තමයි යන්නේ. ඒක win වුණාම තමයි ඒ කියන්නේ මේ initial amount එක 775න් අරගෙන win එකක් ආවම තමයි මෙයා මේක මෙයාගේ stake එක $12ට convert කරගන්නේ. ඉතින් බලමු අපි මේ රොබර්ට් රන් කළා මෙයා කොච්චර සාර්ථකද කියලා. මෙයා කොච්චර runs ගානකින් මේ $100 සොයනවද? ඒකට කීයක් win ඇතුළත්ද? ඒ වගේම loss කීයක් ඇතුළත්ද කියලා. ඉතින් ලොකු කාලයක් ගන්න අවශ්‍ය නැහැ. අපිට බලන්න පුළුවන් මෙයා මේ විදිහට play කරගෙන කොහොමද මෙයා මේ $100 සොයන්න දායක වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති පළවෙනි එක 775න් තමයි ගන්නෙ. ඉතින් මේක win කරොත් තමයි $12ට මෙයා යන්නේ. නැත්නම් 775ම මාටින්ගේල් එකෙන් වැඩි වෙවි. right. ඒක loss වුණා. ඔයාලට පේනවා ඇති දෙවෙනි එක 1.750න් ගන්නෙ. ඉතින් මේක win කරොත් මෙයා යනවා $12න් entry එක ගන්න. ඉතින් මේ විදිහට තමයි මෙයා වැඩ කරන්නේ. ඔයාලට බලන්න පුළුවන් final result එක මොකක්ද කියන එක. right. ඒක win කරා. බලන්න දැන් ඊළඟට මෙයා $12න් තමයි entry එක ගන්න. right. බලමු මේ $100 කොහොමද සොයන්නේ කියලා. ඉතින් වෙනද වගේම ඔයාලට කියන්නේ සාමාන්‍යයෙන් රොබර්ට් කෙනෙක් ගත්තම අනිවාර්යයෙන්ම එයාගේ return rate එක හොඳ පැත්තක තියෙන්න ඕනේ. කියන්නේ අඩුම 80වත් 100%ත් එතනින් එහා තිබිය යුතුමයි. නැත්තම් මාටින්ගේල් එකක් දැම්ම කියලා අපිට සිදුවෙන පාඩුව cover කරගන්න වෙන්නේ නැහැ. return rate එක වගේම winning accuracy එක වගේම එයා ගන්න entries අඩු ගානකදී වැඩි profit එකක් අපිට ගන්න විදියට එයා හදා ගන්න ඕන. ලියලා තියෙන strategic එක, දීලා තියෙන indicators ඒ වගේ හැම දෙයක්ම සාර්ථක වෙන්න ඕන. ඉතින් ඔයාලා සමහර අය ඇති අපේ group එකේ දැනට ඉන්න අය රොබර්ට්ලා අරගෙන වැඩ කරන අය. ඉතින් සමහරු හොඳ ගමනක් යන අතරේ සමහරු loss වෙලා තියෙනවා. සමහර පණිවිඩ මට ඇවිල්ලා තියෙනවා. ඒකට සමහර හේතු තියෙනවා. මොකද ගොඩක් අයට මම කියලා තියෙන්නේ ඩිමෝ රන් කළා රියල් වර්ල්ඩ් එන්න කලින් මට රිසල්ට් එක දෙන්න කියලා. මොකද මොනවා හරි ගැටලුවක් තියෙනම් ඒවා අනිවාර්යයෙන්ම නිවැරදි කරන්න අත්‍යවශ්‍යයි. නමුත් බහුතරයක් පිරිස මුදල් සොයන්න තියෙන හදිසිය නිසාදෝ ඩිමෝ රන් කරලා හදිසියට රියල් රන් කරන අවස්ථා තියෙනවා. තව සමහරු ගණිපු ගමන් රියල් දාන අවස්ථා තියෙනවා. නමුත් ඒක වැරදි. රොබර්ට් කොච්චර හොඳ වුණත්
වැඩ කරන කෙනා රොබොට්ව අඳුර ගන්න ඕනේ. එයාගේ රිටර්න් රේට් කොහොමද? එයාගේ විනින් ඇකියුරේට් එක කොහොමද? එයා මාටින්ගේල් එක කොහොමද ගන්නෙ? ඒ මාටින්ගේල් එක ගත්තම ලොස් එකක් ගියොත් කැච් කරනවද? ලොස් දෙකක් තුනක් එක ළඟ ගියොත් ඊළඟ එක ප්‍රොෆිට් එකදී ලොස් එක කැච් වෙනවද? නැත්නම් අපි ඒකට මොකද්ද කරන්න ඕන? ඒ වගේ අදහසක්. දල අදහසක් තියෙන්න ඕන රොබොට් කෙනෙක් ගැන. එතකොට තමයි දන්නේ මේක අප්ලෝඩ් කරාම මෙන්න මේ විදිහට තමයි මෙයා වැඩ කරන්න කියලා. ඉතින් හැමෝටම මම කියන්නේ ඒකයි. මම කියන්නේ මගේ රොබොට්ලා කියලා. කාගෙන් රොබොට් කෙනෙක් කොහොම ගත්තත් තමන් හැදුවත් අනිවාර්යයෙන්ම හරි විදියට රොබොට්ව ස්ටඩි කරලා හරි විදියට ඉගෙනගෙන ඔයාලා රොබොට් ගෙන් වැඩ ගන්න. රයිට්. රන්ස් 10ක් අරන් තියෙනවා. කම්ප්ලීට් නෑ 10 වෙනි එක රන්ස් 9යි කම්ප්ලීට් ලොස් 5යි වින් 4යි ඩොලර් 84යි 7 82යි ප්‍රොෆිට් එක. රයිට්. 10 වෙනි එන්ට්‍රි එක කම්ප්ලීට් කරා. ටෝටල් ප්‍රොෆිට් එක ඩොලර් 102යි 7 බිංදුවයි 9යි. රයිට්. ඔයාලට පේනවා ඇති 5ක් වින් 5ක් ලොස් නමුත් ප්‍රොෆිට් එක ඩොලර් 102යි 7 9යි. ඉතින් මේක තමයි ඕවන්ඩ මෙතඩ් එකේ ඕව කියන කොන්ට්‍රැක්ට් ටයිප් එකේ රොබොට්ගේ රිසල්ට් එක. මට අලුතෙන් අමුතුවෙන් කියන්න අවශ්‍ය වෙන එකක් නැහැ. මේක ඩිමෝ විතරයි වැඩ කරන්නේ රියල් වැඩ කරන්නේ නැහැ කියලා. මොකද මම රියල් වල වැඩ කරලා පෙන්නලා තියෙනවා. රියල් වල වැඩ කරන සෑහෙන පිරිසක් ඉන්නවා. ඉතින් අර Tamanට තියෙන දැනුමත් එක්ක තමයි මේ දේවල් ඉදිරියට යන්නේ. ඒ කියන්නේ රොබොට් කෙනෙක් රන් කරන පළියට වින් වෙනවා කියලා හිතන්නේ නැතුව අලුත් දේවල්. ඔයාලා හිතන්න මේ බයිනරි කියන්නේ ඩෙරිව් කියන්නේ අපේ සයිට් එකක් නෙමෙයි. අපි රොබොට් කෙනෙක් හදන්නේ එයාලගේ අනුදැනුම යටතේ. ඒ කියන්නේ එයාලගේ යටතේ තමයි බයිනරි බොට් ඉන්ටර්ෆේස් එක තියෙන්නේ. රොබොට්ව හදන්න තියෙන්නේ එතන. ඒ වගේම ඉන්ඩිකේටර්ස් ගන්න තියෙන්නේ අපිට එතනින්. ඉතින් හැම දෙයක්ම එයාලගේ අන්ඩර් කන්ට්‍රෝල් තියෙන්නේ. ඒ නිසා අපි මොන වෙලාවෙත් බලන්න ඕන අපේ සේෆ්ටි එක තියාගෙන ඩිපොසිට් විත්ඩ්‍රෝවල් දෙකම පෙන්නගෙන බොහොම පරිස්සමෙන් ගමනක් යන්න. හදිසි වෙන්නේ නැතුව බොහොම පරිස්සමෙන් ගමනක් යන්න. ඒක තමයි සාර්ථකත්වය වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ රොබොට් වැඩ කරපු විදිය ලොකු දේවල් පෙන්වන්න නැහැ. ගාත්තේ රන්ස් 10යි ඩොලර් 100ක් ප්‍රොෆිට්. ඉතින් මේ රොබොට් මම ගෲප් එකට දෙනවා අද හවස් වෙද්දි. මේ රොබොට් සහ තවත් අලුත් රයිස් ෆෝල් රොබොට් කෙනෙක් ගෲප් එකට දානවා. ඇත්තට මට සති දෙකක් තුනක් විතර රොබොට් කෙනෙක් දෙන්න උන්නේ නැහැ යාලට. ඉතින් අද මම මේ රොබොට් සහ රයිස් ෆෝල් අලුත් රොබොට් ගෲප් එකට දාන්න සූදානම්ෙන් ඉන්නේ. ඉතින් ඇත්තටම බලන්න වීඩියෝ එකෙත් ලොකු කාලයක් ගියේ නෑ. පොඩි වෙලාවක් ගියේ. විනාඩි 8ක 9ක වීඩියෝ එකක්. ඉතින් බලන්නත් ලේසි, මට කරන්නත් ලේසි. ඉතින් මේක තමයි වෙන්න ඕනේ. ඉගෙනගෙන ගමනක් යන්න, හදිසි වෙන්න එපා, මුදල් සොයන්න. ඉගෙන ගන්න නැතුව කිසිම දෙයකට ඉන්වෙස්ට් කරන්න එපා. ඒක අපරාධයක් වෙන්නේ. ඒ නිසා රොබොට් ගෙන් හෝ මැනුවල් ට්‍රේඩ් හෝ මොන දේ කරා හෝ හරියට ඉගෙනගෙන හරියට දැනුම අරගෙන අන්න ඒ දේවල් හරහා ඔයාලගේ ගමන ප්ලෑන් කරගන්න. ඒක තමයි සාර්ථකත්වය කියන්නේ. හරි. ඉතින් වීඩියෝ එක මෙච්චරයි. පෙන්වන්න තියෙන දේ පෙන්නුවා. කියන්න ඕන දේ සරලව කිව්වා. තවත් මොන හරි දෙයක් දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp නම්බර් එක තියෙනවා. මට මෙසේජ් එකක් දාන්න, WhatsApp මෙසේජ් එකක් දාන්න. ඒ වගේම ඩෙරිව් ලින්ක් එක ඇති. ලොස් වෙච්ච අය ඉන්නවා නම් අතාරපු අය ඉන්නවා නම් බිග්නර්ස් ඉන්නවා නම් account එක හදාගන්න යන්න. ඉතින් මෙච්චරයි මට මේ වීඩියෝ ගැන කියන්න තියෙන්නේ. බොහොම ලේසි සරල වීඩියෝ එකක් ඔයාලට පෙන්නුවේ. අලුත් රොබොට් තමයි පෙන්වන්න ඕනුනේ. ඉතින් ඒවා පෙන්නුවා. ඔයාලා දැක්කා. අලුත් විදියට හිතන්න ප්ලෑන් කරන්න. අලුත් විදියට අලුත් ගමනක් යන්න. තවත් ඉස්සරහට තවත් අලුත් හොඳ ස්ට්‍රැටජික් මැනුවල් ට්‍රේඩින්, ටික් ට්‍රේඩින්, මිනි ට්‍රේඩින් සහ අලුත් දේවල් අරගෙන ඔයාලා හම්බෙන බලාපොරොත්තු වෙන අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක්.